හෙලෝ පුතා, ඔයාට මාව ඇහෙනවද? ඇහෙනවා ඇහෙනවා කියන්න. ඔයා මං දාපු මැසේජ් එක දැක්කේ නැද්ද? මොකද්ද අර ගුඩ් මෝර්නිං කියලා එවපු එකද නැත්තම් කාලද කියලා අහපු එකද නැත්තම් මොකක් හරි ෆ්‍රිජ් කතාවකුත් මං දැක්කා. ෆ්‍රිජ් එක අනේ ෆ්‍රිජ් එක. අර පරණ ෆ්‍රිජ් එකක් දැන් හරියට උඹලගේ තාත්තා වගේ. සද්ද විතරයි වැඩ නෑ. අනේ මේ අම්මේ ඔය ෆ්‍රිජ් නම් ගන්න බෑනේ. ෆ්‍රිජ් ගන්න කොහෙද සල්ලි තියෙන්නේ? හෙන ගණන්නේ ෆ්‍රිජ්. නෑ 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 එච්චර ගණන් නෑ මං ඕඩර් කළා. මොනවා? ඔන්න ඉතින් මේ අවුරුදු කාලේ ගෙදර ඉන්න හැමෝටම තෑගි යවන්න සුපිරි වාසියක් ඇවිල්ලා තියෙනවා. ගෙදරට තෑගි යවන ගමන් මිලියන ගණනින් තෑගි දිනන්නත් ඔයාට පුළුවන්. බයර් බල්සෙන් ගන්න බඩු වලට 62ක් දක්වා වට්ටම් හම්බ වෙනවා. අපි වගේ රටේ ඉන්න අය ගෙවන්නේ ඩොලර් වලින්නේ. ඩොලර් වලින් ගෙවන ඔයාට තවත් 10ක් දක්වා අමතර ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඔව් ඔව් ඒ විතරක් නෙමෙයි. වාසනා මුට්ටිය තරගයක් තියෙනවා මේ දවස්වල. ඉතින් අබාන්ස් වෙබ්සයිට් එකට යන ඔයාට වාසනා මුට්ටි ගහලා අබාන්ස් තණ්ඩර් බුලට් බ්ලෙන්ඩර් එකක් දිනා ගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් බල බල ඉන්න එපා. දැන්ම යන්න buyabans.com website එකට. අනේ මගේ ලේලි නම් වාසනාවන්. ඔය එක එකාට වගේ දෙයක් කරගන්න හත් අවුරුද්දක් ගත වෙන්නේ නෑ අපේ ලේලිට. හරි හරි මේ දැන් අවශ්‍ය දේ කෙරුණානේ මං තියනවා ඈ. හා හා පුතේ එහෙනම් උඹලට දෙයියන්ගේ පිහිටයි. හා හා හා. A few moments later. මේ ඔයගොල්ලන්ගේ අම්මා මට කෝල් කරනවා කවදාවත් නේද? ගන්න බලන්න. ආ දුවේ අපේ එකක් වුණානේ. ඒකයි මං ඔබට කතා කළේ. අනේ කෙල්ලේ අර ෆ්‍රිජ් එක දාන ගමන් ටීවී එක ඔක්කොත් එහාකෝ..